समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमुखदं ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස වන්දනීය පූජනීය ගරුතර අපේ මහා සංඝරත්නයන් අවසරයි ශ්‍රද්ධාවන්ත කාරුණික ගුණවන්ත පින්වත්නි අද දවසේත් භාවනා දහම් දේශනාවට පින්නතුන් සම්බන්ධ වෙලා සිටින අවස්ථාව අපි දන්න භාවනා කියන්නේම කුසල ධර්මයන් නැවත නැවත භාවිතා කිරීම තුළින් අපේ හිත දියුණු කර ගැනීමේ වැඩපිළිවෙලක් බව. එතකොට මේ භාවනාව කියන එක නිසා දෛනික ජීවිතයේ අංගයක් විදියට අපි සිදු කළ යුතු බවත් වරින් වර සිහිපත් කරලා තියෙනවා. ඒ අතීතයට සාපේක්ෂව අපි කල්පනා කළ බැලුවොත් දැන් ඔය අනුරාධපුරයේ තියෙනවා අපේ අතීතයේ වැඩ වාසය කරපු ස්වාමින්වහන්සේලා පදන් වීරය වඩපු ආසන. අදරුණත් ගිහිල්ලා බලා ගන්න පුළුවන් මේ සමහර ආසන ගෙවිලා තියෙනවා. ඒ කියන්නේ කුසලයන් උපදවා ගන්නම කොච්චර පරයන්ක වලට ගිහිල්ලා භාවනා කරලා තියෙනවද කියනවා නම් ඒ ආසන මේ වෙනකොට ඒ ගල් ආසන ගෙවිලා තියෙනවා. ඒවට කියනවා පදන් ගර කියලා කියනවා. පදන් වීරය උපදවා ගන්නට පදන් වීරය වඩවමින් කුසල් උපදවා ගන්නට භාවිතා කරපු ආසන. ඒ වගේම බුද්ධ කාලේ හිටපු සමහර ස්වාමින්වහන්සේලා ගැන සඳහන් වෙනවා. ඒ උතුමන් වහන්සේලා රාත්‍රී සැතපෙනකොට පුළුන් වගේ සුව පහසු ස්වභාවයක් හිසර දැනෙන්නට හේතු වෙන එවැනි කොට්ට භාවිතා කරලා නැතුව උන්වහන්සේලා භාවිතා කරලා තියෙන්නේ සැහැල්ලු කොට. සැහැල්ලු කොට භාවිතා කරලා තියෙනවා. මොකද මේ සැහැල්ලු කොටයක ඔළුව තියාගෙන සැතපෙනකොට අර මුදු මොලොක් කොටයක හිස තියාගෙන හැතපෙනකොට වගේ ගැඹුරු නින්දකට වැටෙන්නේ. ඉතින් ඒ හැම දෙයක්ම එහෙම කරලා තියෙන්නේ. ඒ කියන්නේ ජීවිතවලට අදහසක් තිබිලා තියෙනවා වැඩිපුර පැයක් හරි නිින්ද ගියොත් ඒ උදෑසන අවදි වෙලා ඒ භාවනාව යම් කිසි වෙලාවක ඉඳලා පටන් ගන්නවද මේ මුදු මොලොක් කොට්ටවල බිහිසිවල හිස තැබීම තුල පැයක් හරි මට නිින්ද වැඩිපුර ගියොත් පැය දෙකක් හරි නිින්ද වැඩිපුර ගියොත් ඒක මොනතරම් අපරාධයක්ද කියලා උතුමන් වහන්සේලාට හිතවල හැඟීම් තිබිලා තියෙනවා. ඉතින් අන්නේ විදියට අතීතයට උනත් තිබිලා බැලුවොත් අපේ උතුමන් වහන්සේලා පින්නත්නි මේ පරයන්ක භාවනාව කියන එක සක්මන් භාවනා පරයන්ක භාවනා කියන මේ කුසලයන් වර්ධනය වෙන මේ වැඩපිළිවෙලට මොනතරම් ඒ ජීවිතවල තැනක් දීලා තිබුණාද කියලා අපිට හොයාගන්න පුළුවන්. මේ ලෝකයේ තුල සමහර අයගේ ජීවිතවලට සමහර අයගේ හිත් දීලා තියෙන තැනක් කාමයන්ට. සමහර රූපවලට, ශබ්දවලට ප්‍රිය, සමහර ප්‍රිය ගන්ධ, ප්‍රිය රස, ප්‍රිය පහස, ප්‍රිය ආදරය ආදියටම වෙන් කරපු හිත අතීතයේ හිටපු උතුමන් වහන්සේලා භාවනාවට තමයි වෙන් කරලා තිබිලා තියෙන්නේ. ඉතින් ඒ නිසාමයි උන්වහන්සේලා සංසාරයෙන් එගොඩ ගියේ. කාමයන්ට වැඩි හිතක් වැඩි බරක් දීලා භාවනාව පිළිබඳව අඩු අවධානයක් යොමු කරලා. එහෙම නැත්නම් භාවනාව ගැන කිසිම අවධානයක් නැතුව කාමයන්ට සම්පූර්ණ හිත කැප කරලා යම් කිසි කෙනෙක් මේ ජීවිතය තුල කටයුතු කරන ස්වභාවයක් තියෙනවා නම් එයාට පින්නත්නි ඉහළ අවබෝධයන්ට යන්නට අපහසුයි. ඒ නිසා අපි අපේ ජීවිතවල කළ යුතු දේ තේරුම් ගන්න ඕන. ඔබ වුණත් අපි වුණත් අපේ ජීවිතවල අපි ධර්ම දේශනා කළත් අපි ශාසනික වැඩ කටයුතු කළත් අපේ භාවනාවල් පිරිහුණොත් එහෙම භාවනාවට නැත්නම් පරයන්කවලට එහෙම යන ස්වභාවය අපේ ජීවිතවලින් ගිලිහෙලා ගියොත් අපිට වෙන දේ අපිට හිතා ගන්නත් බැරි වෙයි.
ඒවට අතීතයේ ඉඳලා ඕන තරම් සාක්ෂි තියෙනවා මේ ශාසනය තුල භාවනාවෙන් හිත පෝෂණය නොකළ භික්ෂුන් වහන්සේලාට වෙච්ච දේවල්. ඒ ආසන්න කාලුණත් අපේ පින්නතුන්ට ඕන තරම් ආරංචි වෙලා ඇති. ඒ නිසා ගෘහස්ත ජීවිතයක් ගත කළත් පැවිදි ජීවිතයක් ගත කළත් දෛනික ජීවිතයේ අංගයක් බවට භාවනාව පත් කරගන්නම වෙනවා. එතකොට අපේ පින්නතුන්ට මතකයි අපි දැන් දින දෙක තුනක් ජීවිතයේ අනියත ස්වභාවය ප්‍රකට වෙන මරණානුස්සති භාවනාව පිළිබඳව තමයි අපි දේශනා තුනක්ම සිද්ධ කළේ. අද දවසේ අපි බලාපොරොත්තු වෙන්නේ පින්නත්ටි අපි අපේ ජීවිතයේ මෛත්‍රී ගැන කතා කරනවා. මෛත්‍රී හැඟීම ගැන කතා කරනවා. මෛත්‍රී භාවනාව ගැන කතා කරනවා. ඉතින් අපි වෙන්න මෙතනදී විශේෂයෙන්ම කතා කරන්න ඕනේ මෛත්‍රී චේතෝ විමුක්තිය පිළිබඳව. ඒ මෛත්‍රී චේතෝ විමුක්තිය කියන්නේ ඉහළ මානසිකත්වයක්. ඒක අර අට්ඨක නාගර කියන සූත්‍රයේදී ආනන්දයන් වහන්සේ දේශනා කළා තියෙන්නේ මෛත්‍රී චේතෝ විමුක්තිය සම්පූර්ණයෙන්ම භාවිතා කරලා පංච උපාදානස්කන්ධ විදර්ශනාවෙන් සෝතාපන්න සකෘදාගාමි අනාගාමි අරිහත් තත්ත්වයට යන්න පුළුවන් කියලා. මෛත්‍රී චේතෝ විමුක්තියක් දක්වා මේ භාවනාව දියුණු කිරීම තුළ. එතකොට අපි බලමු පින්නත්නි මේ පින්නතුන්ගේ ගෘහස්ත ජීවිතයේ උනත් සාර්ථක වෙන්න අනිත් පැත්තෙන් ලෝකෝත්තර මාර්ගයේ වැඩෙන්න හේතුනේ මෛත්‍රී චේතෝ විමුක්තිය කියන්නේ මොකක්ද කියලා. චේතෝ විමුක්තියක් කියලා කියන්නේ චෛතසිකයන්ගෙන් ලබන නිදහසක්. චෛතසිකයන්ගෙන් ලබන විමුක්තියට කියනවා අපි චේතෝ විමුක්තිය කියලා. එතකොට මේ මොන වගේ කුමන චෛතසිකයන්ගෙන්ද අපි විමුක්තියක් අත්මිදීමක් ලබන්නේ? අකුසල චෛතසිකයන්ගෙන්. කාමච්ඡන්දයෙන්, ව්‍යාපාදයෙන්, තීන මිද්දෙන්, උද්ධච්ච කුක්කුච්චෙන්, විචිකිච්ඡාවෙන් කියන ප්‍රධාන නීවරණ ධර්ම තුළු සියලුම අකුසල චෛතසික ධර්මයන්ගෙන් යම් විමුක්තියක් ලබනවද මෛත්‍රී හැඟීම බලවත් කිරීම තුළ. මෛත්‍රී භාවනාව තුළ ඉස්සරහට යෑම තුළ යම් මොහොතක සියලුම අකුසල චෛතසිකයන්ගෙන් නිදහස් වීමක් ලබනවද අන්න ඒකට කියනවා මෛත්‍රී චේතෝ විමුක්තිය කියලා. ඒ මෛත්‍රී චේතෝ විමුක්තියට ගියපු කෙනාට තමයි අර සුඛං සුපටි සුඛං පටි බුඤ්ජති වගේ උසස් ආනිසංස වාර උසස් ලාභයන් ජීවිතේට එකතු වෙන්නට පටන් ගන්නෙ. ඒ නිසා අපි අද කල්පනා කළා මෙන්න මේ මෛත්‍රී චේතෝ විමුක්තිය සියලු අකුසලයන්ගෙන් නිදහස් වෙන මට්ටමකට මෛත්‍රිය ඉහළ තලයකට ගන්නෙ කොහොමද කියන එක මුල් කරගෙන කතා බහ කරන්න. පින්නත්ටි අපි මේ ගත කරන කාලය ගත්තත් අපි දන්නවා අපේ හිතවල මෛත්‍රිය උපදින්නට තියෙන කාලයට වඩා දේශය උපදින්නට තමයි පරිසරය හැඩගැහෙන්නේ. මේ සෝබා දහම කියනකුණත් එන්න හැඩගැහෙන්නේ මිනිස්යන්ගේ හිතවල දයාව කරුණාව උපදින්න හේතු වෙන විදිහට නෙවෙයි. දේශගුණික தත්ත්වය ගත්තත් මිනිස්යන්ගේ චිත්තසංතාන කෝපාවිෂ්ඨ වෙන්න තමයි පරිසරය හැඩගැහෙන්නේ. ඊට රුකුල් දෙන විදිහට. දේශගුණය ගත්තත් ඊළඟට ලෙඩ දුක් ගත්තත් දැන් මේ අපි වර්තමානයේ අත්දකින්න මේ කොරෝනා වෛරසය ගත්තට පස්සේ දැන් අපේ පිනතුන් බලන්න ඉස්සර ජීවිතේ අරගෙන යද්දී මේ කොරෝනා වෛරසය එන්න කලින් ජීවිත අරගෙන යද්දී අපිට කේන්ති යන්න ප්‍රධාන හේතුවක් වෙලා තිබි බාහිර පරිසරය. බාහිර අය. ඒ කියන්නේ ඇසුරු කරන අය නිසා හිතට යාල කරන වැඩ අනවශ්‍ය කතා එහෙම කියන දේ අහන්නේ වගේ යම් දේවල් නිසා කේන්ති යන ස්වභාවයක් තිබ්බා. දැන් මොකද වෙලා තියෙන්නේ? දැන් මේ ශරීරය පරිස්සම් කර ගැනීමට යෑම තුලත් සමහර අයට කේන්ති යනවා. දැන් විශේෂයෙන්ම රාජකාරී වල යෙදෙන අය වැඩිපුර සමාජගත වෙලා කටයුතු කරන අයට හැමතිස්සෙම මාස්ක් පාවිච්චි කරන්න වෙලා තියෙනවා. දැන් අපිට සමහර පිනතුන් සිහිපත් කරලා තියෙනවා දවස් 30ෙම ඒක භාවිතා කිරීම තුළ වරින් වර පපුවේ වේදනා හිසේ කැක්කුම් පවා අට ගන්නවා කියලා. ඊළඟට හැමතිස්සෙම පුදුමාකාර සිහියකින් කටයුතු කරමින් නහය අල්ලන්න කලින් මාස්ක් අල්ලන්න කලින් සැනිටයිසර් කරන්න වෙලා. නැත්තම් පිරිසිදු කරගන්න වෙලා වෙනත් මොනවා හරි සබා වතුරකින් හරි. ඒ වගේ බලන්න බාහිර ලෝකයාගෙන් විතරක් නෙවෙයි දැන් කේන්ති යන්න පරිසරය හැදෙන්නේ තමන්ගේම ශරීරය පරිස්සම් කරගන්න යාම තුලත් බොහෝ මානසික අපහසුතා ඇති වෙලා. ඉතින් අපිට දැනගන්න ලැබුණ මේ ආසන්න මේ සංචරණ සීමා මේ පනෝපු මේ කාල සීමාව තුල පොලිසියට ආපු පැමිණිලිවල පොලිසියට ආපු ගෘහස්ත පැමිණිලිවල ස්ත්‍රීන් විසින් පුරුෂයන්ට පහර දුන්න පැමිණිලි කිහිපයකුත් තිබිලා තියෙනවා.
ඒ කියන්නේ කාන්තාවන් විසින් පුරුෂයන්ට පහර දුන්න පැමිණිලි කීපයකුත් එතන තිබිලා තියෙනවා. එතකොට බලන්න පින්නත්නි මේ ව්‍යසනයේ තුල ඒ කියන්නේ අර වෙනදා වෙන් වෙලා හිටපු කට්ටිය පවා දැන් එක ගොඩේ ඉඳ වෙලා වෙනදා පැය 7-8කට වෙන් වෙලා ඉන්නවා. දැන් ඒ ඔක්කොම එකට ඉන්නවා. ඒ එකට ඉන්නකොට අර කලින් දුරස්ව ඉන්න වගේ නෙවෙයි. ඒ අයගේ අඩුපාඩු පේනවා වැඩි. ඒ අයගේ අනවශ්‍ය වැඩ පේනවා වැඩි. එතකොට මොකද වෙන්නේ? ඔවුනොවුන්ගේ වෙන අසාධාරණකම් වැඩි. එතකොට මොකද වෙන්නේ? අර කේන්ති යන්නට ඒක හේතු වෙනවා. එතකොට ගෘහස්ත ප්‍රචණ්ඩත්වය පුරුෂයන්ගේ සහ කාන්තාවන් කියන දෙපාර්ශවයේම දැන් මේ ආසන්න මේ ගෙවි යන මේ සංසරණ සීමා තුළ බලවත් වෙලා තියෙනවා කියලා අපිට විශ්වසනීය මාර්ගයකින් දැනගන්න ලැබුණා. ඉතින් ඒ නිසා පින්නත් අපි තේරුම් ගන්න ඕනේ මේ අපේ හිත විසම කරන විදිය තමයි සබාධම හැඩගැහෙන්නේ. සබාධම දැන් එන්න හැඩගැහෙන්නේ ඒකට හැබැයි සබාධමට බනින්න බෑ. මේ කොරෝනා වෛරසය කියන්නේත් ලෝක සත්වයාගේ විසම හැසිරීම තුළ මතුවෙච්ච සබාධමේම තවත් එක් නිර්මාණයක් නිසා. ඒ නිසා අපි මෙවැනි හිත පරිස්සම් කරගන්න අමාරු හිතේ දයාව කරුණාව මෛත්‍රිය තියාගෙන කටයුතු කරන්න අමාරු මෙවන් පරිසරයක් තුළ අපේ හිතේ මෛත්‍රිය කරුණා ආදී ගුණධර්ම රැකගෙන ඒ උපදවාගෙන ඒ හැඟීම් එක්ක මේ ජීවිතය ගත කරන්න අපි ගොඩාක් උත්සාහ කරන්න වෙනවා. මේක අපිට අතහැරලා ඉන්න බෑ. මේ බාහිර පරිසරයෙන් බාහිර අයගෙන් දේශගුණෙන් ලෙඩ දුක් වලින් ආදි වශයෙන් මේ විවිධ පැතිකඩ වලින් අපිට කේන්ති යන්න හේතු වෙන දේවල් මේ වෙනකොට ලැබිලා තියෙන වැඩි මට නම් බෑ මේ විවසන්න මට නම් බෑ මේවාට ප්‍රතිවිරුද්ධව හිත රැකගෙන ඉන්න එහෙම කියලා මේව අතහැරලා දාන්න බෑ. ඇයි හැම මොහොතකම ප්‍රතිවිරුද්ධව යමක් සම්බන්ධව යම් අරමුණක් සම්බන්ධව අතුලාන්තයේ තරහ ඇති වෙනකොට දේශය ඇති වෙනකොට වෛරී හැඟීම් ඇති වෙනකොට ඒ හැම මොහොතකම විපාක පිණිස කර්ම සකස් වෙනවා. ditta dhamma වේදනීය වෙන්න පුළුවන්. ඊළඟට උපපජ්ජ වේදනීය වෙන්න පුළුවන්. අපරාප්‍රිය වෙන්න පුළුවන්. මොකද දස අකුසල කර්මපත්තවල කෙනෙක් නිරේට යන්න, තිරිසන් ලෝකයට යන්න, පෙරේත ලෝක වලට යන්න, අසුර අපායට යන්න. ওই සතර අපායට යන්න හේතු වෙන කර්මපත්ත 10ක් තියෙනවා. අපි ඒවට කියන දස අකුසල කර්ම කියලා. ඒ කර්මපත 10න් එකක් තමයි ව්‍යාපාදේ කියන්නේ. ඒ කියන්නේ හිතේ හටගන්න ඒවා මනෝ කර්ම විදිහට තියෙන්නේ. හිතේ හටගන්න වෛරය වචනෙන් පිට නොවුනත් ඊළඟට ක්‍රියාවකින් පිට නොවුනත් අතුලාන්ත වෛරී හැඟීමක් වැඩ කරනවා නම් ඒක අකුසල කර්මපතයක්, නිරේගාමී අකුසලයක්. සතර පා උප්පත්තියට හේතු වෙන අකුසලයක්. එතකොට හිතන්න ඕන පින්නත්ටි අපි මේක ව්‍යාපාදය කියන එක වචනෙන් වේවා ක්‍රියාවෙන් වේවා සිතවිල්ලෙන් හෝ වේවා අපේ ජීවිත වෙලාගෙන තියෙනවා නම් අපේ ජීවිත යට කරගෙන ගිහින් තියෙනවා නම් මේ පවතින தත්ත්වය අනුව විශේෂයෙන් මේ කොරෝනා ව්‍යසනයේ දැන් වේගයෙන් පැතිරෙනවා. තමන්ටම අපේ පිළිතුරටම දැනෙලා ඇති තමන්ගේ පරම්පරාවල තමන්ගේ ගමේ එහෙම දැන් වෙනදාට වඩා ගිය අවුරුද්දට වඩා දැන් කොරෝනා ආසාදනය වෙච්ච අය දැනගන්න ලැබෙනවා වැඩි. කොරෝනා මරණාරංචි වෙනවා. ඒ කියන්නේ මේ ව්‍යසනයේ දැන් භයානක අතකට හැරිලා තියෙන්නේ. එතකොට අපි ඕනෑම තත්ත්වයක් තුළ හිත රැකගෙන යම් කිසි විදියකින් මරණයක් වෙන්න උනත් අපට අපේ මරණය වුණත් හිත රැකගෙන ඒකට මුහුණ දෙන්න නම් අපේ හිතවල තියෙන මේ ලෝභ දේශ මොහ ආදී අකුසලයන් බැහැර කරමින් ඊටාම හොඳ හිතක් ඇත්තෝ බවට පත් වෙලා ජීවිතය අරගෙන යන්න වෙනවා. ඒ නිසා මේ වගේ කාලයක මෛත්‍රී චේතෝ විමුක්තිය පුදුමාකාර ලාභයක් අපි හැමදෙනාටම. අද අපි ඉස්සෙල්ලාම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ දැන් මෛත්‍රී චේතෝ විමුක්තියක්. සියලුම අකුසලයන්ගෙන් නිදහස්ව ඊටාම සුවදායි සැපයක් ප්‍රීතියක් ප්‍රමෝදයක් පස්සද්ධියක් අත්දකින්න පුළුවන් මෛත්‍රී චේතෝ විමුක්තිය මෛත්‍රී සමාධිය මෛත්‍රී ධ්‍යාන යට කෙනෙකුටපත් වෙන්න නම් එයා ඒක භාවනා කරන වෙලාවට විතරක් ඒ වෙනුවෙන් කැප වෙලා මදි. එයාගේ සාමාන්‍ය ජීවිතයේ තුලත් මෛත්‍රී චේතෝ විමුක්තියට උපකාරක ධර්ම හැඩගස්සන්න ඕන සකස් කරන්න ඕනේ.
දැන් උදාහරණයක් විතර ගත්තොත් එහෙම දැන් අපි හිතමු යම්කිසි දරුවෙක් විභාගයකට මුහුණ දෙනවා. ඒ විභාගයට මුහුණ දෙන දරුවා පාසල් ගිහිල්ලා විතරක් මදි, පන්ති ගිහිල්ලා විතරක් මදි. එයා ඒ පාසල් යෑමටත් පන්ති යෑමටත් අතරතුර කාල වේලාවනුත් ඒ අධ්‍යයන කටයුතු වෙනුවෙන් යොමු කරන්න ඕනේ. ඒ විභාගයකට මුහුණ දෙන දරුවෙක් පන්ති ගියා, ඉස්කෝලේ ගියා කියලා සෑහීමකටපත් වෙන්න බෑ. ඒ දෙකට යන කාලයට අමතරව ගෙදර ඉන්න කාලයත් මොකද කරන්නේ? අධ්‍යාපනය වෙනුවෙන් යොමු කරන්න ඕන උසස් සමාර්ථ ලබන්න. එතකොට මෛත්‍රී චේතෝ විමුක්තියක් කියන්නේ උසස් මානසික තත්ත්වයක්, ප්‍රබල චිත්ත සමාධියක්. එතකොට ඒ වගේ චිත්ත සමාධියකට යන්න උදෑසන කාලයේ සහ හැන්දෑ කාලයේ භාවනාවට වෙන් කරන කාල සීමා විතරක් ප්‍රමාණවත් නැහැ. ඒ භාවනා කරන කාලයන්ට අතරතුර කාලයන්හි ගෙදර දොරේ වැඩ කටයුතු කරද්දී රැකී ආරක්ෂා කරද්දී සමාජගත වෙද්දිත් මොකද වෙන්න ඕන? ඒ මෛත්‍රී චේතෝ විමුක්තිය, ඒ කියන්නේ ඒ මෛත්‍රී ඉහළ මානසිකත්වයේ උපදවා ගන්න හේතු වෙන විදියට ඒ කටයුතු කරන්නත් ඕනේ. එහෙම තමයි භාවනාවක් තුළින් කෙනෙක් දියුණුව කරා යන්න ඕනේ. ඔය අටුවාව එහෙම තියෙනවා. දැන් යම් කිසි භික්ෂුන් වහන්සේ නමක් ආරාමයේ තුල ඉඳගෙන භාවනා කරනවා. අපි හිතමු බුද්ධානුස්සතියක් නැත්නම් අසුබ භාවනාවක්, එහෙම භාවනාවක් පුරුදු කරනවා. මේ භික්ෂුන් වහන්සේට දෛනිකව පිණ්ඩපාතේ යන්න වෙනවා. දෛනිකව පිණ්ඩපාතේ යන්න වෙනවා පැයක් දෙකක් විතර. එතකොට මොකද කරන්න ඕනේ? මේ ස්වාමීන් වහන්සේ ඒ පිණ්ඩපාතේ යන්න සූදානම් වෙද්දිත් මොකද වෙන්නේ? ඒ ගමට යන සූදානම් වෙද්දිත් අර කමඨහන අදිෂ්ඨාන කරන්න ඕනේ නැවත නැවත. මේ පිණ්ඩපාත ගමන ගිහිල්ලා එනකනුත් මේ කමඨහන තුල වාසය කරනවා කියලා. එතකොට ඒ පැය දෙක තුරාවට මොකද කරන්නේ? ඒ කමඨහනම වර්ධනය කරමින් වඩමින් මානසිකාර කරමින් ගෙයින් ගෙට පිණ්ඩපාතේ යන්න ඕන. ඉතින් අන්න ඒ වගේ භික්ෂුන් වහන්සේලා වේවා ගිහි අය වේවා යම්කිසි කර්මස්ථානයක් යෝගාවචරයෙක් වශයෙන් තමන්ගේ ජීවිතේ පුරුදු පුහුණු කරද්දී ඒ ප්‍රධාන පරයන්ක සක්මන් කියන ඒ අවස්ථාවන්ට පරිබාහිර අවස්ථාවනොත් ඒ භාවනාවට වැඩෙන්න හේතු වෙන විදිහට දවස ගෙවන්න ඕනේ. එහෙනම් අපි බලමු මෛත්‍රී චේතෝ විමුක්තිය කියන සියලුම නීවරණයන්ගෙන් නිදහස් වුණු මෛත්‍රී ගැඹුරු සමාධිය. ඒවට ගැඹුරු සමාධි කියලා කියන්න ඕනේ. ඇයි එහෙම කියන්නේ? يعني ඒ මෛත්‍රී ධ්‍යාන මෛත්‍රී සමාධි අත්දකිද්දී තමාට දැනුණු තමන්ගේ අධ්‍යාත්මයේ ගැඹුරු තැන් ස්පර්ශ කරනවා වගේ. අර කෙලස් ගොඩවල් බැහැර වෙලා ගිහිල්ලා අර ඊටමත් ප්‍රසාදනීය එහෙම නැත්නම් පැහැබර තමන්ගේ අධ්‍යාත්මික ස්වභාවය හිතේ ගැඹුර ස්පර්ශ කරනවා වගේ තමයි මේ ධානයකටපත් වෙනවා කියලා කියන්නේ. ඉතින් අන්න ඒ වගේ ගැඹුරු සමාධි අත්දකින්න නම් මොකද කරන්න ඕනේ පින්නත් අපි එදිනදා ජීවිතේ ඒ වෙනුවෙන් කැපවීමෙන් කටයුතු කරන්න ඕනේ. එතකොට මෛත්‍රී චිත්ත සමාධිය උපදවා ගන්න හේතු වෙන සාමාන්‍ය දිනචරියාව කොහොමද අපි අරගෙන යන්නේ? අන්න ඒකයි බලන්න ඕනේ. සාමාන්‍ය ජීවිතයේ මේ පිරිසත් එක්ක කටයුතු කරද්දී මෛත්‍රී සමාධියට උපකාර වෙන විදියට අපි කටයුතු කරන්නේ මෙන්න මෙහෙමයි. අපිට බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා යෝනිසෝ මනසිකාර කියලා වැඩපිළිවෙලක්. ඒ කියන්නේ කෙලෙස් යටපත් වෙන විදියට, දුර වෙන විදියට, කුසල් උපදින විදියට අපිට භාවිතා කරන්න දුන්නු මනසිකාර තියෙන. ඒවට කියන යෝනිසෝ මනසිකාර, ධර්මානුකූල මනසිකාර කියලා. අන්නේවන් මනසිකාර හැමතිස්සෙම තමන්ගේ හිතේ යම් අය ගැන තරහක් තියෙනවා නම්, යම් දේවල් ගැන තරහක් තියෙනවා නම් ඒව දුර වෙන විදියට පාවිච්චි කරන්න ඕනේ. ඉතින් දැන් අපේ පිනතුන් කල්පනා කරලා බලන්න හදවත තිබිලා සත්‍යවාදීව මේ කාලේ අපේ පිනතුන්ට කාත් එක්ක හරි එහෙම තරහක් තියනවද? අමනාපයක් තියනවද? කවුරු හරි හැමතිස්සෙම දේශ සහගතව මතක් වෙන ගතියක් තියනවද? කාගෙන් හරි පලිගන්න හිතනවද? ඒ පලිගන්න විදිය හිතේ සැලසුම් කර මේ දවස්වල ඉන්නවද? ඒ වගේ තමන්ගේ හිතට එබිලා බලන්න පින්නත් මේ කාලය තුල ඒ වගේ කාත් එක්ක හරි කෝන්තරයක් හිතේ වැඩ කරනවද? එතකොට ඔන්න ඔය ස්වභාවය මෛත්‍රී චේතෝ විමුක්තියට, මෛත්‍රී ධානයට විශාල බාධාවක්. පරයන්කයට ගිහිල්ලා මෛත්‍රී සමාධි උපදවා ගන්න හැදුවත් ඔය කෝන්තර මානසිකත්වය මොකද කරන්නේ?
ඕකෙන් එන බලය ඕකෙන් එන ඕක ඇසුරු කර කර එන චිත්ත පරම්පරාව අපිට අර කරගන්න දෙන්නේ නැහැ. එහෙනම් අපි ඕක දුරු කරන්න ඕනේ. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුල විවිධ ක්‍රමවේද තියෙනවා. ඒ කියන්නේ ආපෝ සිහිපත් කරන්නම් කෙනෙකුට මෛත්‍රී ධානයකට යන්න නම් ඒ ධානයක් කරා යන කෙනෙකුට දෛනික ජීවිතේ තරහකාරී වෙන්න බෑ. ඒකයි අපි මේ සිහිපත් කරන්නේ. තරහෙන් අරමුණු වෙන ඉන්න බෑ. හැම කෙනෙක් එක්කම හොඳින් ඉන්න මානසිකත්වයක් තුළ තමයි මෛත්‍රී ප්‍රථම ධාන ආදී උපදින්නේ. අර ආනිසංසයන් ලැබෙන. එතකොට අද අපට යමෙක් ගැන එහෙම තරහක් එහෙම පරිගණ්ඩ හිතන ගතියක්, රිදවන්න හිතන ගතියක්, රිදව සතුරු වෙන ගතියක් තියෙනවා නම් ඔය හැම දෙයක්ම බැහැර වෙන්න ඕනේ. ඒකට ධර්මානුකූල මානසිකාර බොහොමයක් තථාගතයන් වහන්සේ අපිට දීලා තියෙනවා. පින්තුර මතක ඇති එකක් තියෙනවා ආඝාත පටිවිණය. ආඝාත පටිවිණය කියන්නේ ආඝාතය දුරු කිරීම කියන එක. ඒ ආඝාත පටිවිණයේ තියෙන කාරණා අපිට එදිනෙදා ජීවිතේ කල්පනා කරන්න පුළුවන් එකක්. දැන් බලන්න පළවෙනි කාරණාව විදිහට තියෙනවා. දැන් අපිට යමෙක් එක දැන් තරහයි කියලා හිතමු. ඒ තරහ කෙනාගේ ජීවිතය අරගන්න ඕන. ඒ තරහ කෙනාගේ ජීවිතය අරගෙන බලන්න ඕන. එයාගේ ජීවිතේ යම් කිසි විදියකින් කාය සමාචාර, වාග් සමාචාර, මනෝ සමාචාර කියලා ආකාර තුනක් තියෙනවානේ. අන්නේ ආකාර තුනින් කල්පනා කරලා බලන්න ඕන. මෙයාගේ කාය සමාචාරය පිරිසිදුයි. අපිරිසිදුයි. හැබැයි මෙයාගේ පිරිසිදු වාක් සමාචාරයක් තියෙනවා නම් ඒ කියන්නේ දැන් සමහර අය ඉන්නවා ඒ කියන්නේ අපිරිසිදු කාය සමාචාරය කියන්නේ එක පැත්තකින් ප්‍රාණඝාත කරනවා, සොරකම් කරනවා, කාමිත්‍යාචාර කරනවා, ඊළඟ රැකියාව කරන තැන වැඩ කරන්නේ හරියට, ඊළඟ ගෙදර දොරේදී එහෙම වැඩ කටයුතු කරන්නේ. ඒ වගේ හරීම කම්මැලිකමට අනිත් අයට වැඩ පවරමින් අනිත් අය කරපු වැඩත් තමන් කරපුවා වගේ සමහර අයට අඟවමින් ඒ වගේ සමහර අය ඉන්නව පින්නත්නි කාය සමාචාර බොහෝ අපිරිසිදුයි. එයාගේ වැඩ ගන්න දෙයක් නැහැ කියලා අපි කියනවා. නමුත් එයාලගේ වචන හොඳ වෙන්න පුළුවන්. එයාලගේ වචන හොඳ වෙන්න පුළුවන්. ඒ කියන්නේ එයාලා බොරු නොකියන අය වෙන්න පුළුවන්. පරුෂ වචන නොකියන වෙන්න පුළුවන්. ඒ වගේම මේ ඔය දයාබර වචන කතා කරන අය වෙන්න පුළුවන්. වැඩ හොඳ නැහැ වචන හොඳයි. බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ එයාගේ වැඩ දිහා බලන්න එපා. වැඩ දිහා බැලුවොත් තරහ යනවා. දැන් සාමාන්‍ය විදියට අපි ඉන්න වෙලාවට දැන් අපට අරයා ගෙදර වැඩ කරන්නේ, රැකියාවේ වැඩ කරන්නේ, අනුන් කරන ඒවත් තමන් කළා වගේ අනිත් අයට අඟවනවා. ආදී වශයෙන් එයාගේ වැරදි කාය සමාචාර මතක් වුණොත් මොකද වෙන්නේ? කේන්ති යනවා. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ ඒ ගැන කල්පනා කරන්න එපා. ඒ ඔස්සේ යන්න එපා. ඒ ඔස්සේ ගියොත් කේන්තිය වැඩි වෙනවා. වාක් සමාචාරයගේ හොඳ නම් අන්න ඒ පැත්තට අවධානය යොමු කරන්න ඕනේ. වැරදි කාය සමාචාරවල ඉඳලා එයාගේ නිවැරදි වාක් සමාචාරවලට හිත යොමු කරනවා කියන්නේ එතන තියෙනවනේ පුදුම ශක්තියක් හිතේ. කෙනෙක්ගේ වැරදි වැඩපිළිවෙලක් අරමුණු කරන හිත එයාගේ හොඳ වචනයක් අරමුණු කරන විදියට හැරවීම කියන එක කොච්චර අමාරුද කියලා දන්නේ මේවා පුරුදු කරන අය. නමුත් ඒක කළ හැකි සහ කළ යුතුයි. නැත්නම් අපිට මෛත්‍රී චේතෝ විමුක්තිය ආදිය විතරක් නෙවෙයි අපිට සාමාන්‍ය ජීවිතේ උනත් සැනසෙල්ලක් නැහැ. අපි අපේ ජීවිතේ අනුන් කරන වැරදි නිසා. මේ Taman හොඳට රාජකාරී කරනවා, Taman හොඳට ගෙදර දොරේ වැඩ කටයුතු කරනවා, Taman යුතුයකම් මේ හැමදේම කරන කෙනෙක්. නමුත් අනුන්ගේ වැරදි ගැන හිත කොච්චර පිච්චෙනවද? එතකොට ඒක මොන තරම් අපරාධයක්ද අපි අපිට කරගන්න. ඒ කියන්නේ අහක යන නයි කොහෙද දාගන්න එපා කියන වගේ මේ අහක යන ඒ කියන්නේ සංසාරේ ඉතින් යන අයනේ අනිත් අය. එහෙම සංසාරේ යන ඒ සමහර අයගේ වැරදි ක්‍රියාකාරකම් අරමුණු කර අපි අපේ හිත රත් කරගන්නවා. නේද? දැන් යම් කිසි කෙනෙක් අපි හිතමු
මේ යම් කිසි වෙලාවක අපි හිතමු දරලිපක් ළඟ ඉඳගෙන දරලිපේ දර අරගෙන ඒ ගිනි අඟුරු සහිත දර කෑලි අරන් ඇඟේ තියා ගන්නවා කියලා. එහෙම කන්න ඔය කරන්නේ. ඒක මෝඩ වැඩන්නේ. දරලිපක් ළඟ ඉඳගෙන අර දරලිපේ යම් කිසි විදියක මේ දර කැබැල්ලක් අරගෙන තමන් ගැඟ පුච්ච ගන්නවා කියන මෝඩ වැඩන්නේ. ඒ වගේ දෙයක් නෙමෙයි කරන්නේ. අනුන්ගේ දැන් තමන් වැඩ කර කර තමන් යුතුයකම් කර කර තමන්ගේ සියලු දේවල් කර කර අන් අයගේ වැරදි කල්පනා කර කර හිත පුච්ච ගන්නවා. ඒක නිසා නිකන් අර ලිපන් ළඟ ඉඳගෙන ඒ ගිනි වලින් තමන් තවා ගන්නවා වගේ වැඩක්. එතකොට යම් කිසි කෙනෙක් ඒ පැත්තට වැඩ කරන හිත ගන්නවා ඒ කෙනාගේ හොඳ වචන තියෙනවා නම් අනේ හොඳ වචන. යා හොඳින් තමන්ට කතා කරපුවා, යා හොඳින් දරුවන්ට කතා කරපුවා, හරි හොඳින් අනිත් අයට කතා කරපුවා. එහෙම සත්‍යවාදී බව, පරුස වචන නොකියන බව, එහෙම හොඳ පැතිකඩ මෙනෙහි කරන්න ඕන. බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ ඒක හරියට පින්නත්නි යම් කිසි ස්වාමින් වහන්සේ නමක් පාංශු කූල සිවුරක් හොයාගෙන යද්දී මලමිනියක් ඔතපු එවැනි පාංශු කුල වස්ත්‍රයක් තියෙනවා. හැබැයි මේ පාංශු කුල වස්ත්‍රය වේයෝ ගහපු එකක්. මේ ස්වාමීන් වහන්සේ වස්ත්‍රය ඇදලා අරගෙන බලනවා මේකේ වේයෝ ගහලා නැති කොටස් තියෙනවද? කොටස් තියෙනවා. එහෙනම් වේයෝ ගහලා තියෙන කොටස අතහැරලා හොඳ කොටස මේ ස්වාමීන් වහන්සේ අරගෙන යනවා. වේයෝ ගහපු කොටස අතහැරලා හොඳ කොටස අරගෙන යනවා. අන්න ඒ වගේ ඒ වේයෝ ගහපු කොටස වගේ තමයි ඔය කේන්තියන්ට හේතුන අනිත් අයගේ වැරදි වැඩ ටික ක්‍රියාකාරකම් ටික ඒ වේය ගහපු කොටස ඕක අතහරින්න ඕනේ. ඕක අතහැරලා අර ස්වාමීන් වහන්සේ හොඳ කෑල්ල අරන් ගියා වගේ අන් අයගේ ඒ අයගේ හොඳ වචන භාවිතාවන් තියෙනවා නම් අන්න ඒවා කල්පනා කරන්නම ඕන. නැත්තම් කේන්තිය පහ වෙන්නේ නැහැ. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සමාජයේ ඉන්නවා තවත් පිරිසක් සමහර අය එයාලගේ වැඩ හොඳයි. ඒ කියන්නේ දැන් ගෙදර දොරේ වුණත් අතු ගානවා, ගෙවල් මොප් කරනවා, ඒ වගේ දර කපනවා, වතුර ගේනවා, ඒ වගේ රෙදි හොදනවා, ඒ වගේ රාජකාරී කරන තැන වුණත් එහෙමයි කඩිය වගේ වැඩ. හැබැයි කට ඇරියොත් මොකද වෙන්නේ? ඇනුම් පදයක්. එහෙම නැත්තම් මේ හිස් වචනයක්. එහෙම නැත්තම් මේ පහත් කළ කතා කිරීමක්. එහෙම චරිත ඉන්නෝනේ පින්නත් සමහර වෙලට ගෙවල් දොරවල් ඉන්නත් පුළුවන් රාජකාරී කරන තැන ඉන්නත් පුළුවන් වැඩ කඩිය වගේ. හැබැයි කට ඇරියොත් තවත් කෙනෙක්ගේ හිත රිදෙන දෙයක් මේ කියන්නේ. එහෙම චරිත සමාජෙ ඉන්නවා. ඉතින් මොකද වෙන්නේ එතකොට හිතට අර වචනමයි අල්ලගන්නේ. කියන්නේ එයා අර දවස් 30ේම කරන රාජකාරී හරි ගෙදර වැඩවත් නෙවෙයි අල්ලගන්නේ හිත. අර වචන හෝ වචනේ. ඒ ඇනුම් පද අර හිතට වදින්න කියන ඒවා ඒ වගේ එයා කියපු කේලම් කොටවන්න කියපු කේලම් ඒ වගේ එයා කියපු පරුස වචන එයා අවමන් කරපුවා තමන් පහතට දාලා කතා කරපුවා අන්න ඒවා කල්පනා කර ඉන්නවා අර ගිනි පෙලෙල්ලෙන් ඇඟ තවා ගන්නවා වගේ අර වචන වලින් හිත තවා ගන්නවා දැන් පිච්චෙනවා සමහරට එයා ඉන්නේ කිලෝමීටර් 100ක් විතර ඈත. ඒත් පිච්චෙනවා. එන පරණේව මතක් කරනවා. සමහරට එයා ආසන්නයේම වැඩ කර ඉන්නවා. මෙහෙම හිටියට මෙහෙමනේ කියලා පිච්චෙනවා. මෙහෙම වචන කියනවනේ කියලා. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ ඒ වැඩ හොඳ වචන හොඳ නැති කෙනාගේ වචන අල්ලන්න එපා හිතින්. වැඩ අල්ලන්න ඕන. එයාගේ ක්‍රියාකාරකම් දිහා බලන්න ඕන. ඒක හරියට බුදුන් වහන්සේ දේශනා කරනවා යම් කිසි පුරුෂයෙක් වතුර තිබහවිලා වතුර බොන්න යනවා පොකුණකට. පොකුණ පිරෙන්න පාසි. මේ පුරුෂයා මොකද කරන්නේ? අපි එහෙම පොකුණකට ගියා නම් අපි මොකද කරන්නේ? දෑතින් අත් දෙකෙන් පාසි දෙපැත්තට තල්ලු කරලා වතුර ටික බොනවා. පානය කරනවා. අන්න ඒ වගේ අපේ පින්නතුන්ට ඉන්නවා නම් එහෙම gedara hari දැන් මේ කාලේ වැඩිපුර ගෙදර ඉන්නේ. ඉතින් ගෙදර හරි එහෙම ඉන්නවනම් එහෙම Tamanට මේ වැඩ කරනවා හොඳට වැඩම තමයි දවසේම. හැබැයි වචන ගන්න දෙයක් නැහැ. එතකොට එයාගේ පින්නදී වචන දිහා බලන්න එපා. වචන ගැන කල්පනා කරන්න එපා.
එතකොට يعني බුදුරජාණන් වහන්සේ බලන්න අපි ගැන කොච්චර කරුණාවෙන්ද මේව දේශනා කළා තියෙන්නේ. يعني අපිව පිච්චෙන එක අඩු කරන්නනේ හදන්නේ මේ. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ බුදු මෑණියෝ කියන එක හරිම සාධාරණයි. බුදු පියාණෝ කියන එක හරි සාධාරණයි. කියන්නේ අම්මලා තාත්තලා හැමතිස්සෙම දරුවන්ගේ හිත පිච්චෙන්නේ නැති වෙන්න නේ ඒ ජීවිතවලට කටයුතු කරන්නේ. ඒ වගේ මේ බුදුරජාණන් වහන්සේත් මේ ධර්ම විග්‍රහය තුළ දේශනා කළ තියෙන්නේ වැරදි වචන කියන කෙනාගේ වැරදි වචන ගැන හිතන්න එපා. ඔය හිත පිච්චෙනවා එතකොට. එයාගේ කරන හොඳ වැඩ ගැන හිතන්න. කායික ක්‍රියාකාරකම් ගැන හිතන්න. එතකොට සැනසෙල්ලක් ඇති වෙනවා. ඒක හරියට පාසි පැත්තකට කරලා ඒ කියන්නේ වැරදි වචන පාසි ටික වගේ. ඒක දෙපැත්තට කරලා වැඩ ටික මතු කර ගන්නවා ගැන වතුර ටික ගන්න ඕන. අනේ වතුර ටික ගන්නවා වගේ මේ වැඩ ටික යාගේ වැඩ කටයුතු ටික මතු කරලා ගන්න ඕන. එතකොට හිතට සහනයක්. ඉතින් අපිට මේ සූත්‍ර අස්සේ අපිට දැනෙන්න ඕන බුදු කරුණාව. අපේ හිත පිච්චෙන්න නොදී අපේ හිත රකින්න අපේ ශාස්ත්‍රඥ වහන්සේ කොච්චර කටයුතු කරලා තියෙනවද? ඊට පස්සේ දේශනා කරන දැන් අපි මේව කියන්නේ මොකටද? දැන් මෛත්‍රී චේතෝ විමුක්තියකට යන්න නම් සාමාන්‍ය ජීවිතේ අපේ මනස සාන්තව තියාගෙන ඉන්න ඕනේ. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සමහර අය ඉන්නවා එයාගේ වැඩ හොඳ නැහැ. කිසිම වැඩක් කරන්නේ නැහැ. ඒ වගේ ප්‍රාණඝාත දත්තාදාන කාමිත්‍යාචාරය වගේ වැඩක් තියෙනවා. ඊළඟ වචනත් හොඳ නැහැ. ඒවා ගන්න දෙයක් නැහැ. කතා කළොත් ඉවරයි. පරුෂ වචනයක්, කේලමක්, ඇනුම් පදයක්, ඒ වගේ මොනවා හරි එකක්. නින්දාවක්, අවමානයක්. හැබැයි බුදුන් වහන්සේ දේශනා කරනවා යාගේ වරින් වර ප්‍රකට වෙන යහපත් මානසිකත්වයන් තියෙනවා. දැන් අපි සමහර අයට කියන්නේ දැන් සමහර අයගේ අඩුපාඩු අරෝ මේ ගැන සමහර අය කියද්දී අපි කියනවා මේ මිනිස්සයාගේ උනාට හිත හොඳයි කියනවා. අපි එහෙම කියන්නේ. එහෙම ඇත්තටම අපි ඕනම කෙනෙක් කියලා දෙන අපේ ජීවිතේ කවුරු හරි ගැන එහෙම. يعني සමහර අය ඉන්නව එහෙම වැඩත් හොඳ නැහැ, වචනත් හොඳ නැහැ. ඒත් අපිට එයාගේ හිත හොඳයි කියලා එහෙම දැනෙලා තියෙනවා සැරෙන් සැරේට. අන්න ඒ වගේ මේ Tamanට දැනෙනවා නම් එහෙම යමෙක්ගේ වැඩත් හොඳ නැහැ, වචනත් හොඳ නැහැ. නමුත් Tamanට දැනෙච්ච අවස්ථා තියෙනවා කියන්නේ සමහර අවස්ථාවල Taman ලෙඩ වෙච්ච අවස්ථාවල වෙන්න පුළුවන්. සමහරට Tamanගේ කෙනෙකුට කරදරයක් වෙච්ච අවස්ථාවක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් Taman මොනවා හරි අසරණ තත්යකටපත් වෙච්ච අවස්ථාවක හිත උණු වෙලා හරි නපුරුයි. වැඩයි වචනයි ඔක්කොම ගන්න දෙයක් නැහැ. කියන්නේ අර පෝරිසාද චරිතයක් වගේ. ඒ වුණාට අර Tamanට එහෙම ප්‍රකට වෙච්ච අවස්ථා තියෙනවා මේ ඒ Taman අසරණ වෙච්ච අවස්ථාවල හෝ Tamanගේ කෙනෙක් අසරණ වෙච්ච අවස්ථාවල හරි ඉක්මනට හිත උණු වෙලා උදව් කරපු අවස්ථා. අන්න ඒ වගේ අවස්ථා කල්පනා කරලා බලන්න ඕනේ. වැඩත් හොඳ නැහැ, වචනත් හොඳ නැහැ. හැබැයි අරම කලින් කාලේට Tamanට එහෙම දැයිලා තියෙනවා මේ හොඳ හිතක් ප්‍රකට වෙච්ච අවස්ථා තියෙනවා. උණු වෙන හිතක් එහෙම සංවේදී බවක්. අන්න ඒවා අරමුණු කරන්න. කියන අර වැරදි දෙක අස්සෙන් ගිහිල්ලා ඒක ස්පර්ශ කරන්න ඕනේ. එයාගේ අර කායික වැරදි, වාචික වැරදි අස්සෙන් ගිහිල්ලා එයාගේ අර හොඳ හිත වරින් වර ප්‍රකට වෙන්න උණු වෙන හිත අන්න ඒක ස්පර්ශ කරන්න ඕනේ. එතකොට හිතේ පිච්චිල්ල අඩු වෙනවා. ඒක බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා යම් කිසි පුරුෂයෙක් ගමනක් යනකොට වතුර පිපාසෙන් මෙයාට දිග දුරක් ආවත් මොකද වෙන්නේ? වතුර ටිකක් බොන්න හම්බ වෙන්නේ නැහැ. දීර්ඝ දුරක් ආවත් මෙයාට වතුර ටිකක් බොන්න හම්බ වෙන්නේ නැහැ. හැබැයි මෙයා දකිනවා සිඳීගිය ඇල මාර්ගයක් තියෙනවා. ඇල මාර්ගයේ වතුර හිඳිලා ඒකේ මඩ තියෙන්නේ. මෙන්න මේ මඩ උඩින් ගිහින් තියෙනවා ගව රැලක්. ඒ ගව රැළ ගියාට පස්සේ ගවයන්ගේ කුරවලට හැදුණු වලවල් වල පුංචි පුංචි වතුර ඉතුරු වෙලා. අර මඩ තද වෙනකොට ඒ වතුර එකතු වෙන තැනට. ඉතින් මෙයා මේ දිව ගිලෙන්න වගේ එන කෙනා මොකද කරන්නේ? දණිස් දෙක බිම තියලා කොන්ද පාත් කළා ඊළඟට අමාරුවෙන් අත් දෙකට ගන්නත් බෑනේ. ඒ පිපාසයේ උග්‍ර බව නිසා මොකද කරන්නේ? අත් දෙකෙන් ගන්නත් බෑ. අත් දෙකක් බිම ගහලා කකුල් දෙකක් බිම ගහලා මුයින් අර ටික ගන්නවා. අර වතුර ටික. එයාගේ දැවෙන තැවෙන ගතිය දුරු කර ගන්නවා. අන්න ඒ වගේ අමාරු වැඩක් මේක. වැඩත් ගන්න දෙයක් නැහැ, වචනත් ගන්න දෙයක් නැහැ. දැන් අස්සෙන් ගිහිල්ලා මොකද කරන්න ඕන? වරින් වරට අර ප්‍රකට වෙන හොඳ හිතක්, සංවේදී හිතක්, උණු වෙන හිතක් එහෙම තිබ්බනම් දැනුණනම් අන්න ඒක ස්පර්ශ කරන්න ඕනේ. ඒක ගන්න අමාරු හිත තමයි අමාරු උපමාවක් තියෙන්නේ. කකුල් දෙකක් බිම තියලා, දනිසුත් බිම තියලා
මේ ඊළඟට අත් දෙකත් බිම තියලා ඔලුවත් පාත් කරලා ඒ කුරවල තියෙන වතුර ටික මුවෙන් බොන්න වෙනවනේ. හරි අමාරු දෙයක්නේ. අන්න ඒ වගේ සමාජයේ Tamanට එහෙම හමු වෙලා ඇති පින්නත් නේ gedara හරි රාජකාරී කරන තැන හරි වැඩත් ගන්න දෙයක් නැහැ, වැඩක් කරන්නෙත් නැහැ, වචනත් හොඳ නැහැ. මේ හැබැයි අරම කලින් කල ප්‍රකට වෙච්ච උණු වෙන හිතක් ප්‍රකට වෙලා තියෙනවා. එතකොට ඒව ගැන හිතන්න ඕනේ. මොනෝ කළත් ඒ වෙලාවේ මේ වගේ හැඟීමකින් මම වෙනුවෙන් කටයුතු කළානේ. අන්න එහෙම. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරන පින්නත්නි මේ ලෝකයේ තුල ඉන්නවා තවත් පිරිසක් ඉන්නවා, තවත් අය ඉන්නවා. එයාලගේ වැඩ ගන්න දෙයක් නැහැ. එන වැඩ කරන්නේ කම්මැලි ඔහේ ඉන්නවා. ඊළඟට ප්‍රාණඝාතත් කරනවා, සතා සීපාවට ගහනවා. ඊළඟට හොරකම් කරනවා, ඊළඟට කාමයේ වර්ධව හැසිරෙනවා. ඒ වගේ මත්පැන් බොනවා. එහෙම ඒ වැඩ පැත්ත ගැන කතා කරන්න දෙයක් නැහැ. වචන පැත්තත් එහෙමයි. වචනත් එහෙමයි කොච්චරවා දබරට එනවා, ඇනුම් පද කියනවා, එහෙම කෑ ගහනවා. දැන් එහෙම සමාජ සමහර අය ඉන්නවා මරා හඬ දෙනවා සමහර අවස්ථාවල. ඒ කියන්නේ ගෙවල් 3-4කට ඇහෙනවා. සමහර ආයතන වලත් තියෙන ආයතන ප්‍රධානීන් ඒ සද්දේ ඉතින් අහන් ඉන්න අයට පුදුම කන්දොස් ක්‍රියාවක්. එන වචන එක පැත්තකින්වත් හොඳයි ගැන ගන්න බෑ. ඊළඟට අරම වරින් වර උණු වෙන හිතක්වත් නැහැ. ඒ කියන්නේ ජීවිතේ කල්පනා කරලා ගන්න එක හොඳක් නැහැ. වචනත් හොඳ නැහැ, හිතවිලිත් හොඳ නැහැ, ක්‍රියාකාරකමුත් හොඳ නැහැ. ඉතින් සාමාන්‍ය සමාජය තුල මොකද කරන්නේ? මේ වගේ චරිතවලට නින්දා කළා, අපහාස කළා, එහෙම කොන් කළා දානවා. නමුත් බුද්ධ ශාසනය තුල එහෙම කරන්නේ නැහැ. බුද්ධ ශාසනය තුල කියන කරුණා ශාසනය බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ එයා දිහා බලන්න කියනවා කාන්තාරයකට වැටුණු මිනිසෙක්. කාන්තාරයකට වැටුණු මිනිසෙකුට මොකද තියෙන තත්ත්වය? මහා කාන්තාරයක් මැද ගිනියම්මුණු අවුවයි, ගිනියම්මුණු වැල්ලයි, ගිනියම්මුණු හුළඟයි විතරයි තියෙන්නේ. වතුර ටිකක් නැහැ, කෑම ටිකක් නැහැ. අන්ත අසරණ වෙලානේ දැන් අපිට එහෙම දැක ගන්න හම්බුනොත් ඒ මහා කාන්තාරයක් මැද්දේ පිච්චි දහවල් 12ට විතර ඇවිදින යම් කිසි කාන්තාවක් හරි පුරුෂයෙක් හරි එහෙම අපිට මොන වගේ හැඟීමක් දෙන්නේ? මහා අනුකම්පාවක්. අනේ දෙයියනේ මොන දුකක්ද මේ? අන්න ඒ වගේ හැඟීමක් අරගෙන ඇති කරගන්න කියනවා. මොකද එයා ඒ වැරදි කාය කර්ම තුලින් අපායගාමී ජීවිතයක් වෙන්නයි හදන්නේ. එයා ඒ වැරදි වචන වලින් අපායගාමී චරිතයක් වෙන්නයි හදන්නේ. එයා ඒ වැරදි මානසිකත්වයන් තුලින් මොකද වෙන්න හදන්නේ? අපායගාමී චරිතයක් වෙන්න හදන්නේ. එහෙනම් කාන්තාරයකට වැටුණු කෙනෙකුට වඩා එයාගේ ජීවිතේ භයානකයි. මොකද එහෙම කාය වාක් මනෝ දුස්චරිතයම තියෙනවා නම්, ත්‍රිවිධ දුස්චරිතයම තියෙනවා නම් කාන්තාරයකට වැටුණු මිනිස්සයා පිච්චිලා මැරිලා එතනින් අවසන් වුණත් මෙයා එක භවයකින් පිච්චිලා මැරිලා අවසන් වෙන්නේ නැහැ. මෙයා භව ගාන විඳ මේ කර්ම විපාක අත්දැක යන්න ඕනේ. එහෙනම් එයාගෙන මොකද්ද අපි ඇති කරගන්න ඕන? අනුකම්පාව. අනුකම්පාව ඇති කරගන්න. තමන්ගේ ජීවිතේ තමන්ට එහෙම මේ මෛත්‍රී ධ්‍යාන හෝ වෙනත් ධ්‍යානයකට ගැඹුරු චිත්ත සමාධියකට යන්න මේ කාලේ එහෙම තමන්ට එහෙම කේන්ති ගස්සන වචනත් හොඳ නැති, වැඩත් හොඳ නැති, සිතුවිලිත් හොඳ නැති. එහෙම චරිතයක් තමන්ට ප්‍රකට වෙනව නම්, දැනෙනව නම්, හරියට මතක් වෙනව නම් එයා දිහා බලන්න කාන්තාරයක් මැද අන්ත අසරණ වෙච්ච ජීවිතයක් වගේ. එයා මේ ජීවිතේ තියෙනකන් තව සතියක්, සති දෙකක්, අවුරුද්දක්, අවුරුදු කිහිපයක් හරි ওই සෙල්ලම කර යයි. ඒ සංසාර පිනට ලැබිච්ච මනුෂ්‍ය ජීවිතේ සැප සම්පත් ආදී තියෙනවා නම් ඒවා භුක්ති විඳ ඔය විදියට ඔය පෝරිසාද ජීවිතය අරගෙන යයි. ඒ කාන්තාවක් වෙන්න පුළුවන්, පුරුෂයෙක් වෙන්න පුළුවන්. හැබැයි යාගේ එතනින් පසු ජීවිතේ හරිව බියකරුයි. එහෙනම් යාට අපි මොකද්ද කරන්න ඕන? එයා ගැන කල්පනා කර පිච්චෙන කෙනා එයා දිහා බල අපි සංවේගය උපදවා ගන්න ඕනේ. සෙත් පතන්න ඕනේ. අනුකම්පා කරන්න ඕනේ. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරන මේ ලෝකයේ තුල ඉන්නවා එහෙමයි අඩුයි හැබැයි නමුත් ඉන්නවා වචනත් හරි හොඳයි. දුන්නම වැඩක් හොඳට ඒ වැඩේ කරනවා. ගේ දොර වැඩ කරනවා, වත්ත පිටිය වැඩ කරනවා, රැකියාව වැඩ කරනවා, දරුවන්ගේ වැඩ කරනවා, අම්මා තාත්තගේ වැඩ කරනවා, සහෝදර සහෝදරයන්ගේ වැඩ කරනවා. එහෙම යුතුයකම් පැත්ත ගාන්ට කරගෙන යනවා. ඊළඟ ප්‍රාණඝාත නැහැ, සොරකම් නැහැ, කාමීත්‍යාචාර නැහැ, රහමිර මත්පැන් ආදී භාවිතා නැහැ.
වැඩ පැත්ත කාය කර්ම පැත්ත හරිම හොඳයි. මල ගෙදරකට ගියත් වැටිලා වැඩ කරනවා. දාන ගෙදරකට ගියත් එතන තමන්ගේ දාන ගෙදර වගේ වැඩ. පින්කමකට ගියත් තමන්ගේ පින්කම වගේ වැඩ. එහෙම චරිත ඉන්නවා. වැඩ පැත්තෙන් 100න් 100ක් දෙන්න පුළුවන්. කාය කර්ම. ඊළඟට වාක් කර්ම. වාක් කර්ම හරි හොඳයි. කෙනෙක්ගේ වැඩක් ගනිද්දිත් නේද අර මේ හිට්ලර් නීතිය නෑ. දැන් හිට්ලර් නීතිය කියන්නේ සමහර අය වැඩ ගනිද්දි ගේනවා. අරගෙන යනවා. එහෙමනේ. ඒ වගේ මේ අනනේ හිට්ලර්ගේ තිබ්බේ අනනේ හැමතිස්සෙම. ඉතින් අන්න ඒ වගේ සමහර අයගේ අන තියෙන්නේ. ගේනවා, අරගෙන යනවා, වතුර එකක් ගේන්න ඒ වගේ අන තියෙන්නේ. එහෙම කාන්තාවොත් ඉන්නේ, පුරුෂයොත් ඉන්නේ, එහෙම දරුවොත් ඉන්නවා. අන. එතන ඒව ගෙදරත් කරනවා, රැකියාව කරන තැනත් කරනවා. මහමගත් වෙලාවකට කරනවා. ඉතින් මහමගුණත් බස් එකට නැග්ගට පස්සේ කොන්දොස්තර මහත්තයට, රියදුරු මහත්තයට එහෙම හරි සද්ද දානවා. ඒ කියන්නේ මේ වචන මේ හොඳ නැහැ. නමුත් සමහර අය එහෙම නෙවෙයි වැඩක් ගනිද්දි අනේ මට වතුර එකක් ගෙනත් දෙන්න. අනේ පොඩ්ඩක් මේකේ අහින් තියන්න. අන්න ඒ වගේ අර හරිම මේ උදව්වක් ඉල්ලද්දි සෞම්‍යයි. එන වචන හරි හොඳයි. ඊළඟට පරුස වචනෙන් කාටවත් බයින්නේ නැහැ. සත්තුන්ගේ නම් කියලා කාටවත් බයින්නේ නැහැ. ඊළඟට ඇත්ත කතා කරනවා. ඊළඟට හැමතිස්සෙම අසමගිය අය සමගි වෙන විදිහට කතා බහ කරන්නේ. එයාලත් එක්ක කතා කරගෙන ඉන්න ආස හිතෙනවා. අන් අයව විහිළුවට ගන්නෑ. අන් අය ඔය අපි කියන්නේ පාච්චල් කරනවා කියලා එහෙම වචන තියෙන්නේ සමාජයේ කියන්නේ අගෞරව කරන අන්න ඒ වගේ වැඩ නෑ. ඒ වගේ හරිම හොඳයි වචන. එයාලගේ සිතුවිලි, හැඟීම්, මානසිකත්වයත් හරි හොඳයි. ඉක්මනට උණු වෙනවා, සංවේදී වෙනවා. ඒ වගේ වචනත් හොඳයි, සිතුවිලිත් හොඳයි, වැඩත් හොඳයි. බුදුරජාණන් වහන්සේ මොකද්ද දේශනා කළේ? ඉතින් ඒ වගේ අය සම්බන්ධව අපි කරන්න ඕන. ඒ වගේ අය සම්බන්ධව අපිට කේන්තියක් ඇති වුණොත් එහෙම ඇති වෙන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ කියන්නේ කාය කර්ම ඉහළම තත්වයක තිබ්බ නිවැරදිභාවය. වචී කර්මත් එහෙම මනෝ කර්මත් එහෙම. නමුත් දේවදත්ත තරහ යනවනේ. කෝකාලික වගේ අයට තරහ යනවනේ. චින්චමානවිකාර තරහ යනවනේ බුදුන් වහන්සේත් එක්ක. නිවැරදි බුදුන් වහන්සේත් එක්කත් තරහ ගියපා හිටියනේ. ඒ වගේ අපේ ජීවිතවල අපට එහෙම දෙයක් වෙලා තියෙන්න පුළුවන්. ඇත්තට යාගේ දැන් සමහර අය කියන්නේ ඒ මිනිස්සයා මට කරපු වරදක් නෑ. නමුත් මට පෙන්වන්න බෑ. කියන්නේ රුස්සන්නේ නෑ. කියන්නේ තරහයි. එහෙම සමහර දරුවෝ ඉන්නවා දැන් අම්මයි තාත්තයි 16යි 16 වගේ හැමදේම කරලා දෙනවා. ඒ තරහයි. නිකම් මේ අම්මයි තාත්තයි ඒ පේන්නේ මලවදී වගේ. ඒ වගේ ඇඟේ හැප්පුණත් පුදුම කේන්තියක් යන්නේ. හැබැයි අනේ අම්මයි තාත්තයි හරි හොඳයි. ඒ දරුවෝ වෙනුවෙන් වැඩද, වචනද, සිතුවිලිද හරිම හොඳයි. ඒත් ඒ දරුවන්ට ඒ අම්මා තාත්තා මහ වදයක් වෙලා වගේ. නිකන් වද සංඥාවෙන් වගේ ගෙදර ඉන්නේ. ඉතින් ඒ වගේ සමහර දෙමව්පියෝට සමහර දරුවෝ ගැන එහෙම තියෙනවා. කොච්චර කළත් සමහර දෙමව්පියෝ ඉන්නවා. කොච්චර කළත් දැන් සමහර දරුවෝ ළඟ අම්මලා තාත්තලා හැදෙනවා. මේ ජීවත් වෙනවා ජීවිතය අවසාන කාලේ. එතකොට ඒ ගෙදර ඉන්න Taman ළඟ ඉන්න දුව හරි පුතා හරි කොච්චර බේත් ටික දුන්නත්, කෑම බීම් ටික දුන්නත්, ඇඳුම් පැළඳුම් ටික දුන්නත් අර දුර ඉන්න දුවෙක් හරි පුතෙක් හරි ආපු ගමම්ම වැරදි වගේක් කියනවා. මට ආදරේ නෑ, මං ගැන හිතන්නේ නෑ. ඉතින් අර පිටින් එන අර මේ දරුවා දීලා යන මේ චීතරෙද්ද ගැනයි, කමීස ගැනයි, දුන්න රුපියල් 1000 ගැනයි ලොකුවට කතා කරනවා. අර ළමයට රිදෙන්න. ඒ කියන්නේ ගෙදර ඉන්න දරුවෝ අවශ්‍ය හැම දෙයක්ම සිදු කරලා වචනත් හොඳයි, ක්‍රියාකාරකමුත් හොඳයි. දරුවාට ඒ අම්මා තාත්තා ගැන හිතත් හොඳයි. නමුත් ඒ අම්මා තාත්තට ඒ දරුවොත් එක කේන්ති. හරි සද්දගේ ඇතුලේ. ඒ වගේ නිවැරදි බුදුන් වහන්සේ කෙරෙහි නිවැරදි බුදුන් වහන්සේ කෙරෙහි තරහ ගියයි හිටියා වගේ වර්තමාන සමාජය තුලත් නිවැරදි දෙමව්පියෝ ගැන සමහර දරුවන්ට කේන්ති යනවා. නිවැරදි දරුවෝ ගැන සමහර දෙමව්පියන්ට කේන්ති යනවා. සමහර නිවැරදි ස්වාමිවරු ගැන භාර්යාවරුන්ට කේන්ති යනවා. සමහර නිවැරදි භාර්යාවරු ගැන ස්වාමිවරුන්ට කේන්ති යනවා. එතකොට සමහර අන්නේ විදියට විවිධ මේ පරිසරය තුල එහෙම තත්ත්වයන් තියෙනවා. එතකොට ඒ ආඝාතය අර වඩා භයානකයි. වැරදි කරන කෙනෙක් ගැන අපට ඇති වෙන කේන්තියට වඩා
නිවැරදි කෙනෙක් ගැන අපට ඇති වෙන කේන්තිය අතිශයින්ම භයානකයි. ඇයි ඒ? ಗುಣ මහත්ය අනුව විපාක මහත්ය වැඩි වෙනවා. ಗುಣ මහත්ය අනුව විපාක මහත්ය වැඩි වෙනවා. එහෙනම් අපේ ජීවිතවල කාය වාක් මනෝ කියන මේ පැත්තෙන්ම නිවැරදි කෙනෙක් එක්ක අපට මොන සංසාර දෝෂයකට හරි කේන්ති යනවා නම් අපි ආඝාත සහිතව වෙන තරහ සහිතව යනත් එක ජීවිතය අරන් යනවා නම් අපිට විඳින්න යන දුක් විපාකේ හිතා ගන්නවත් බෑ. එහෙනම් ඒක දුරු කරන්න ඕනේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ එයා දිහා බලන්න කියනවා ගමනක් යන කෙනෙකුට හමු වෙන සීතල දිය විලක් වගේ. ගමනක් යන කෙනාට සීතල දිය පහරක් දිය විලක් එහෙම හමුනොත් මොකද කරන්නේ? ඒ දිය විලට බහැලා නාලා ගොඩට ඇවිල්ලා ගහක් යට පොඩ්ඩක් වැටිලා ඉඳලා එහෙමනේ. අන්න ඒ වගේ නිවැරදි කාය වාක් මනෝ කර්ම තියෙන අය දිය විලක් වගේ ඇසුරු කරන්න ඕනේ. කේන්තියෙන් නෙමෙයි. ඒ කියන්නේ නිවැරදි අම්මලා තාත්තලා ආදරෙන් ඇසුරු කරන්න ඕනේ. කල්පනා කරලා බලන්න ඕනේ මොන වෛරයක්ද මම මේ පිරිමහගන්නේ. මේ වැරදි නොකරපු මට වැරදි නොකරන මේ අම්මගෙන් තාත්තගෙන් මම්මේ මොන වෛරයක්ද මේ පිරිමහගන්නේ. ඇයි මට මෙහෙම කේන්ති යන්නේ? අම්මා මට මොන වැරද්දද කරලා තියෙන්නේ? තාත්තා මට මොන වැරද්දද කරලා තියෙන්නේ? අම්මා මාව පුංචි කාලේ හැදුවේ කොහොමද? තාත්තා මාව පුංචි කාලේ ඉඳලා බලාගත්තේ කොහොමද? ඉගැන්වුවේ කොහොමද? අනේ කල්පනා කර නිවැරදි දෙමව්පියන් ගැන ඇති වෙන ව්‍යාපාදේ දුරු කරමින් නිවැරදි දෙමව්පියන් මග හරින්න නැතුව දාලා යන්න නැතුව ඒ නිවැරදි දෙමව්පියන් දියවිලක්ෂේ ඇසුරු කළ යුතුයි. ඊළඟට නිවැරදි දරුවන් කෙරෙහි එහෙම එනවනම් ආඝාතයන්. ඒ නිවැරදි දරුවන් කෙරෙහි ඇති ආඝාතය දුරු කරන්නේ දරුවන්ගේ අගය තේරුම් අරන් වටිනාකම් ගැන කල්පනා කරලා මේ දරුවොත් නැති වුණොත් මට යන කල මොකක්ද කියලා තේරුම් අරගෙන ඒ නිවැරදි දරුවන් දියවිලක්ෂේ ලෙන්ගතුව මෛත්‍රියෙන් කරුණාවෙන් ඇසුරු කරන්න ඕනේ. නිවැරදි ස්වාම පුරුෂයෙක් ගැන Tamanට කේන්ති යනවා නම් එයා වදයක් වෙලා තියෙනවා නම් ඉතින් කල්පනා කරන්න ඕනේ සසර ජීවිතේ මෙහෙම නිවැරදි ස්වාමියෙක් ලැබුණේ කොච්චර සංසාර ජීවිතේ දුර්ලභද. ඉතින් ඒ වගේ ස්වාමියෙක් විශේෂෙහි මම මෙහෙම මට ඕන දේවල් කරගන්න නෑ ආදි වශයෙන් එක එක මොනවා හරි පැතකටකින් නිවැරදි ස්වාමියා පිළිබඳව Tamanට කේන්ති යනවා නම් හිතන්න ඕනේ මේ ඒකේ භයානකම සහ ඒ ස්වාමියාගේ හොඳ පැතිකඩවල් ගැන කල්පනා කරලා ස්වාමියා කෙරෙහි දයාවෙන් ලෙන්ගතුව කරුණාවෙන් දියවිලක්ෂේ ඇසුරු කරමින් ජීවිතය අරන් යන්න ඕනේ. කිසියම් වරදක් නොකරපු භාර්යාව ගැන වචනේ වරදක් කළා නැහැ, ක්‍රියාවකින් කරද වරදක් කළා නැහැ, සිතුවිල්ලකින්වත් Tamanට මේ සාපයක් කරනවා කියලාවත් දැනෙන්නේ නැත්නම් එවැනි නිවැරදි භාර්යාවලු සම්බන්ධ Tamanට කේන්ති යනවා නම් එහෙම පරිගන්න ගති තියෙනවා නම් ඉතින් හිතන්න ඕනේ සසර ජීවිතේ මෙවන් භාර්යාවක් ලැබෙන්න මං කොච්චර පින් කරලාද. ඉතින් මෙවැනි භාර්යාවකට මම මේ විදිහට කටයුතු කළොත් මට කොච්චර පව් සිද්ධ වෙයිද? ඉතින් මේ ලෝකේන සමහර භාර්යාවරුන්ගේ තියෙන විසම ගති ගැන හිතලා ඊට සාපේක්ෂව මොනතරම් හොඳද කියලා ඒ තියෙන ಗುಣ මතුව කරගෙන ඒ ජීවිත දියවිලක් වගේ ලෙන්ගතු ඇසුරු කරන්න ඕනේ. ඒ වගේ සහෝදර සහෝදරියොත් එහෙමයි. සහෝදර සහෝදරියොත් එහෙම ප්‍රශ්න තියෙනවා. මෙන්න මේ විදිහට එදිනෙදා ජීවිතේ දවසක් ගත්තට පස්සේ අපිට මේක හරියට කරන්න වෙනවා. මේ එක සැරයක් කරලා අතහරින්න පුළුවන් දේවල් නෙවෙයි. සමාජය තුළ කටයුතු කරද්දී අපි දවසක් ගත්තත් පින්නන්ති ඒ කෙනා සමහර අය දවසකට 10-15 දෙනෙක් ඇසුරු කරනවා. සමහර අය 20-30 ඇසුරු කරනවා. සමහර අය 100-200 ඇසුරු කරනවා. එක ඒ තමන්ට ගෙවන්න වෙලා තියෙන ජීවිතය අනුව සමහර අයට ගෙදරින් එක්කෙනා විතර ඇසුරු කරන්න ලැබෙන්නේ. එහෙම එක විදියට එක පිරිස් ඇසුරු කරන්න වෙලා තියෙනවා. එතකොට සමහර අයගේ කාය කර්ම හොඳ නෑ වචන හොඳයි. එතකොට වචන ගැන කල්පනා කරන්න ඕන. සමහර අයගේ වචන හොඳ නෑ කාය කර්ම හොඳයි. එතකොට කාය කර්ම ගැන කල්පනා කරන්න ඕන. සමහර අයගේ වචන හොඳ නෑ ක්‍රියාකාරකම් හොඳ නෑ හැබැයි වරින් වර හොඳ හිතක් තියෙනවා කියලා දැනලා තියෙනවා. එහෙනම් ඒව ගැන කල්පනා කරන්න ඕන. සමහර අයගේ වචනත් හොඳ නෑ ක්‍රියාකාරකමුත් හොඳ නෑ සිතුවිලිත් හොඳ නෑ. එහෙනම් අනුකම්පා කරන්න ඕනේ. සමහර අයගේ කාය කර්ම වාක් කර්ම මනෝ කර්ම තුනම හොඳයි. එහෙනම් යාළගෙන වැරදිලාවත් ආඝාතයක් ඇති කරගන්න නැතුව
එයාලා දියවිලක් වගේ ඇසුරු කරන්න ඕන. එතකොට සාමාන්‍ය ජීවිතේ පින්නත් අපිට එහෙම මේක කොච්චර ඔළුවේ වැඩ කරන්න ඕන සංකල්පයක්ද. ඉතින් ඔන්න ඔය වගේ මානසිකාර ටෙහිකින් අපිට බැරිද අර මෛත්‍රී ගැඹුරු සමාධියකට යෑමට අවශ්‍ය දහවල් කාලය කියන්නේ දිවා කාලේ හිත පරිස්සම් කරගන්න. තරහක් එන්න දෙන්නේ නැතුව. ඊළඟ බෝධිසත්වයන් වහන්සේ ගැන කල්පනා කරන්න පුළුවන්. මහා බෝධිසත්වයන් වහන්සේගේ ජීවිතය ගැන කල්පනා කරන්න පුළුවන්. ඊළඟ කර්මයේ කර්මඵලය ගැන කල්පනා කරන්න පුළුවන්. ඉතින් අන්නේ විදියට මේ එදිනෙදා ජීවිතයේ මේ මෛත්‍රී චිත්ත සමාධියකට යන්න හේතු වෙන විදියට පරිසරය හදා ගැනීමේදී කිසියම් තරහකාරයෙක් නැති මානසික මට්ටමක් උපදවා ගන්න මෙන්න මේ වගේ වැඩ පිළිවෙලක් තුළ තව මේකට සතර සම්වර සීලාදියත් එකතු කරගනිමින් ඒ කියන්නේ මේක මේ ලොකු සැලසුමක් චිත්ත සමාධියකට යෑම කියන්නේ සැලසුමක්. ඒ සැලසුම් ක්‍රියාත්මක කරන්න ඕන සැලසුම් හදාගෙන. ඉතින් එහෙම නැතුව අපි ඔහේ රණ්ඩු වෙවි, දබර වෙවි, වෛර කර කර ඉඳලා හැන්දාට ගිහලා වාඩි වෙනවා. සියලු සත්වයෝ නිදුක් වේවා නිරෝගී වේවා කියලා. ඉතින් වැඩක් නැහැ. දහවල් දවසෙත් මේ වගේ මානසිකාර පවත්තමින් හිත රැකගෙන හිටපු කෙනෙක් නම් එයා ඒ සංසුන් මනසින්ම ඒක හරියට මේ වගේ මේ දේශනාව මෙතනින් අවසන් කරනවා මේක කියලා. සමහර දරුවෝ නිදි කරවන්න කලින් අපේ අම්මලා තාත්තලා මොකද කරන්නේ? අම්මලා උකුලේ දාලා නලවනවා. කියන්නේ ඇඳේ තියන්න කලින් උකුලේ දාලා නලවනවා. උකුලේ තියාගෙන නලවලා ඊට පස්සේ ඇඳේ තිබුණ පස්සේ දරුවාට වේගෙන් නිින්ද යනවා. අන්න ඒ වගේ තමයි දවල් දවස තුල ඊටාම ගුණ යහපත් විදියට හිත රැක ගැනීම ඒ දරුවා උකුලේ තියාගෙන නලවනවා වගේ. ඊට පස්සේ පරයන්කට ගියාට පස්සේ මොකද වෙන්නේ? පරයන්කට ගියාට පස්සේ වේගෙන් සමාධිගත වෙනවා. ඒ නිසා හැම දිනාටම ආශිර්වාද කරනවා. අපි හෙට දවසේ මෛත්‍රී භාවනාව ගැන කතා කරමු. ආශිර්වාද කරනවා, පුණ්‍ය ආනුමෝදනා කරනවා. විශේෂයෙන්ම අපි අපහසු කාලයක් තුල ඉන්නේ. තරහ යන ගොඩක් දේවල් තියෙන්න පුළුවන් සමහර පින්නතුන්ට. ඉතින් ඒ හැම වෙලාවකම සිහි උපදවා ගන්න, ධර්මය පිළිබඳ මානසිකාර පවත්වන්න, භාවනාවටම තව තව යොමු වෙන්න පුළුවන් තරම් තමන්ගේ හිත ඊටාම හොඳ තත්යකට ගන්න කටයුතු කරන්න කියලා සිහිපත් කරනවා හැම දිනාටම. තෙරුවන් සරණයි. පින්වත්නි, අද දවසේ ධර්ම දේශනාව සඳහා සදැහැති දායකත්වයේ දරමින් කටයුතු කරන්නේ වාරියපොළ පුත්තලම්පාරේ අනිල් ජයසිංහ මහත්මයා සහ පවුලේ හැම දෙනා විසින්. ඉතින් එතුමා විශේෂයෙන්ම සිහිපත් කරලා තියෙනවා දයාබර සාම්පුරුෂයෙක් විදියට එතුමාගේ ආදරණීය බිරිඳගේ මැයි මාස 3 වන දිනට යෙදී තිබූ උපන් දිනයට ආශිර්වාද කිරීමට විශේෂයෙන් බලාපොරොත්තු වෙනවා කියලා. ඉතින් එතුමිය ගොඩක් සතුටු වෙන්න ඕනේ තමන්ගේ ජීවිතයේ උපන් දිනේ සමරන අවස්ථාවේ ධර්මයේ තුලින්ම ධර්ම දේශනා ආදියට දායකත්වයේ දරමින් ඒ තුනුරුවන්ගේ ආශිර්වාදය ලබා දෙන්නට එතුමා කටයුතු කිරීම සම්බන්ධව ඉතින් ඒක විශාල ගුණයක් බවත් අපි සිහිපත් කරනවා. ඉතින් එතුමා බලාපොරොත්තු වෙන විදියට එතුමාගේ දයාබර ස්වාමි දියණියට මේ උතුම් කුසල ශක්තිය හේතු වෙලා කායික මානසික නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබේවා. තව තවත් ධර්මයේ තුලින්ම පෝෂණය වීමට අවශ්‍ය ශක්තිය ධෛර්යය ලැබේවා. උතුම් නිවනින් සැනසේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම පැතිරී යන භයානක රෝග පීඩා තත්ත්වයේ දුරු වෙන්නටත් මේ උතුම් කුසලයේ හේතු වෙන්නේ කියලා පින්වත් මහත්මයා බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ අපේ රටේ අපේ ලෝකයේ මේ පැතිරලා යන භයානක කොරෝනා වෛරසය මේ ලෝකයෙන් තුරන් වේවා. හැම ජීවිතයකටම කායික මානසික නිදහස නිදුක් නිරෝගී භාවය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමු. ඒ වගේම දේශකයන් වහන්සේටත් අතිපූජනීය අපේ උඩුදුම්බර ලොකු ස්වාමින් වහන්සේටත් සියලුම ස්වාමින් වහන්සේලාටත් ජයමක කාර්ය මණ්ඩලයේ සියලුම දෙනාටත් මේ කුසල බලයෙන් තව තවත් ධර්මය මේ ලොව පුරාවට පතරවීමට මේ ලෝක සත්‍ය ධර්මයෙන්ම සනසාලන්නට මේ උතුම් කුසලය ඒ ස්වාමීන් වහන්සේලා තුල හැම දිනාටම පිහිට පිනිස පවතිවා ආශිර්වාදයක්ම වෙත්තා කියලා ප්‍රාර්ථනා කරනවා. අවසාන වශයෙන් දායකත්වයේ දරන වාරියපොළ පුත්තලම්පාරේ අනිල් ජයසිංහ මහත්මයා ඇතුළු පවුලේ හැම දෙනාටමත් ලෝකේ බණ අහපු අපේ පින්නතුන් හැම දෙනාටමත්
සියලු සත්වයන්ටමත් බුද්ධාදී රත්නත්‍රය අනන්ත ගුණානුභාව බලයෙන් සිතක් ශාන්තියක් සැනසෙල්ලක්ම නිවීමක්ම වෙත්වා කියලා ප්‍රාර්ථනා කරනවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරන් රක්ඛන්තු ශාසනං චිරන් රක්ඛන්තු දේශනං චිරන් රක්ඛන්තු මම් පරන්ති.